ඔයා දන්නවද මේ ලෝකේ ඉන්න පුංචිම කඩිසරම කෘමීන්ගෙන් එක්කෙනෙක් තමයි මීමැස්සා කියලා. ඒ නිසාම තමයි සෑම වසරකම මැයි 20 වර්ල්ඩ් බී ඩේ එක සමරන්නේ. මීමැස්සන් පැණි හදනවා විතරක් නෙවෙයි, එයාලා මල්වල පරාග ගෙනියන්න නිසා පළතුරු, එළවලු සහ ගොඩක් ශාක වැවෙන්නත් උදව් කරනවා. විද්‍යාඥයින් කියන විදියට මීමැස්සන් නැත්තම් අපි කන ගොඩක් ආහාර අඩු වෙන්නත් පුළුවන්. හැබැයි මේ දවස්වල පරිසර දූෂණය, රසායනික ද්‍රව්‍ය, දේශගුණික වෙනස් වීම නිසා මීමැස්සන්ට අනතුරු වැඩි වෙලා තියෙනවා. ඒ නිසා අපිට පුළුවන් මල්, පළතුරු, එළවලු ගොඩක් වවන්න. පරිසරය ආරක්ෂා කරන්න. මීමැස්සන්ට ආදරය කරන්න. පුංචි මීමැස්සෙක්ට වුණත් ලොකු බලපෑමක් කරන්න පුළුවන්. I wake up every minute with a fever dreams. I push my mind to a limit.